ಉಕ್ರೇನ್ ಆಕ್ರಮಣೆ ಸಂಬಂಧೆನ್ ಪವರಾಪವತಿನ ನಡುವೆ ಇವತ್ತು ದಮನ್ನೇ ರಷ್ಯಾವ ಜಾತ್ಯಂತರ ಯುದ್ಧ ಅಪರಾಧ ಅಧಿಕರಣ ವೆತ ಇಲ್ಲಿಮಕ್ ಸಿದು ಕರೆ ತಿವೆನವಾ ಮೇ ಸಂಬಂಧ ನಡುವೆ ವಿಭಾಗ ಕರೀಮ ಆರಂಭ ಕರೀಮ ಸಮಗ ರಷ್ಯಾನು ರಾಜ್ಯ ಮೇಮ ದನುಂ ದೀಮ ಸಿದು ಕರೆ ಪವತಿನ ಬವೈ ಜಾತ್ಯಂತರ ಮಾಧ್ಯ ವಾರ್ತಾ ಸಂದಹನ್ ಕಲಿ ರಷ್ಯಾವ ವಿಸಿನ್ ಯುಕ್ರೇನ್ ಆಕ್ರಮಣೆ ಕರನು ಲಬೀಮ ಯುಕ್ರೇನ್ ತುಲ ಜನ ಸಂಹಾರಯಕ್ ಮತುವೀಮ ಪೆಲಕ್ವೀಮ ಸಂದಹಾ ಸದ್ಭಾವೇನ್ ಅನುಗಮನೆ ಕಲೆ ಪಿಯವರಕ್ ಲೆಸ ಡಾಮ್ ಕರೆ ತಿಬೆನವಾ ರಷ್ಯಾವ ವಿಸಿನ್ ಮೇಮ ಪಿಯವರ ಅನುಗಮನೆ ನೊಕಲೇನಂ ಯುಕ್ರೇನಿಯನ್ ವೆನ್ವೀಮಟ ಅಕಂಡವ ಉತ್ಸಾಹ ದರಮಿನ್ ಪವತಿನ ಎಗನಿಹಿರ ಕಲಾಪೇ ಜನತಾವ ಸಂಹಾರಯಕಟ ಲಕ್ವಿಯ ಹೆಕಿವ ತಿಬು ಬವ ದನುಂ ದೀ ತಿಬುನಾ ಯುದ್ಧ ಅಪರಾಧ ಸಂಬಂಧೇನ್ ರಷ್ಯಾವಟ ಎಲ್ಲ ಕರ್ನ ಸಿಯಲು ಚೋದನಾ ಕೊಂದೇಸಿ ವಿರಹಿತವ ಬಹರ ಕರನು ಲಬನ ಅತರ ಮೇ ಸಂಬಂಧೇನ್ ಲಬಾದಿನ ತೀಂದು ಪವಾ ನೊಸಲಕಾ ಹರಿನು ಲಬನ ಬವೈ ಪ್ರಕಾಶ ಕಲೆ ರಷ್ಯಾನು ಬೆಹೆಮ ನೀತ್ಯಾನುಕೂಲ ನೊವನ ಬವ ಪೆನ್ವೀಮ ಸಂದಹಾ ಯುಕ್ರೇನ್ ವಿಸಿನ್ ಮೇಮ ನಡುವೆ ಪವರಾ ಪವತಿನ ಬವದ ರಷ್ಯಾನು ವಿದೇಶ ಅಮಾತ್ಯಾಂಶೇ ವಾರ್ತಾವಕ್ ಮಗಿನ್ ಸಂದಹನ್ ಕಲಾ ಮೆಹಿದೇ ಲಬಾದಿನು ಲಬನ ಓನೇಮ ತೀಂದುವಕ್ ಮಗಿನ್ ಯುಕ್ರೇನ್ ಯುದ್ಧ ನಿಮಾವಟ ಪಾತ್ ನೊವನ ಬವೈ ದನುಂ ದೀ ತಿಬುನೆ ಯುದ್ಧ ಅಪರಾಧ ಅಧಿಕರಣ ಸಂಬಂಧ ವಿಶೇಷಜ್ಞಾನ್ ಪ್ರಕಾಶ ಕಲೆ ರಷ್ಯಾವ ರಹಿತವ ಮೇಮ ನಡು ವಿಭಾಗ ಕ್ರಿಯಾತ್ಮಕ ವೀಮಟ ನಿಯಮಿತ ಬವೈ ಮೆಹಿದೇ ಲಬಾದಿನ ತೀಂದುವ ರಷ್ಯಾವ ಪೆಲಿಗತ ನೊಹೆಕಿ ಬುವದ ವಾರ್ತಕರು ಬವಟ ಪಾತ್ ಬುವಹೋತ್ ವಂದೇ ಗೆವೀಮ ಸಂದಹಾ ರಷ್ಯಾವ ನೀತ್ಯಾನುಕೂಲವ ಬೆಂದೇ ಸಿಟಿನ ಬವೈ ಹೇಲಿ ಕರ ತಿಬುನೆ ಚೀನೆ ವಿಸಿನ್ ರೋಣ ಯಾನ ಸಹ ಕೊಟಾ ಸಲವಿಯ ನವತಾ ದಮೀಮಟ ನಿಯೋಗ ಕಿರೀಮ ಸಮಗ ರಷ್ಯಾವ ಅಭ್ಯಂತರೆ ಡ್ರೋಣ ಯಾನ ನಿಷ್ಪಾದನೆ ಕಿರೀಮ ಸಂದಹಾ ದೆವೆಂತ ಮಟ್ಟಮೇ ಸಪೆವು ಮಾರ್ಬುದ್ಯಾಕ್ ಮತುವ ಪವತಿನ ಬವ ಹೇಲಿ ಕರ ತಿಬಿನವಾ ಮೋಸ್ಕೌ ಟೈಮ್ಸ್ ನವತಮ ವಾರ್ತಾವಕ್ ಮಗಿನ್ ಪ್ರಕಾಶ ಕಲಿ ರಷ್ಯಾವ ವಿಸಿನ್ ಹಮುದಾ ಡ್ರೋಣ ಯಾನ ನಿಪತ ವೀಮಟ ಭಾವಿತ ಕರನು ಲಬನ ಸಿಯಲುಮ ಮಟ್ಟಮೇ ಡ್ರೋಣ ಯಾನ ತಾಕ್ಷಣಿಕ ಅಮುದ್ರವ್ಯ ಚೀನೆ ವಿಸಿನ್ ಅಲವಿ ಕಿರೀಮ ತಹನಂ ಕರ ಏತಿ ಬವಾಯಿ ಯುಕ್ರೇನ್ ಯುದ್ಧ ವೆನುವೆನ್ ಭಾವಿತ ಕಿರೀಮ ಸಂದಹಾ ರಷ್ಯಾವಟ ಒನೇಮ ಮಟ್ಟಮಕ ಸಪೆವುಮಕ್ ಸಿದು ಕಿರೀಮೆನ್ ವಾಲಕಿನ ಲೆಸ ಅಮೆರಿಕಾವ ಚೀನೆಯಟ ಮತುಕಲ ಬಲಪೇಮಕಿನ್ ಪಾಸು ಮೇಮ ತೀರಣೆಯ ವೆತ ಎಲೆಂಬ ತಿಬುನಾ ತಹನಮ ಪೆನವೀಮಟ ಪೆರ ಮೇಮ ವಸರ ತುಲ ಡೊಲ ಮಿಲಿಯನ ಸಿಯಕ ಡ್ರೋನಯಾನ ಅಮುದ್ರವ್ಯ ಚೀನೆ ಹರಹಾ ರಷ್ಯಾವ ವೆತ ಲಂಗಾವಿ ಪವತಿನ ಬವೈ ಹೇಲಿ ಕರ ತಿಬುನೆ ರಷ್ಯಾವೆ ಕೊಮರ್ಸಂಟ್ ನವತಮ ವಾರ್ತಾವಕಿನ್ ಪ್ರಕಾಶ ಕಲಿ ಮೇಮ ವಸರೆ ಅವಸಾನ ಸಮಯ ವೆನ ವಿಟ ರಷ್ಯಾವಟ ಡ್ರೋನ್ ಯಾನ ಸಂಬಂಧೇನ್ ಗೆಟಲುವಾಕ್ ಮತುವೀಮ ಸಂದಹಾ ಇಡ ಪವತಿನ ಬವಾಯ್ ಮೆಹದಿ ರಾಣಿ ಮಗಿನ್ ಡ್ರೋನ್ ಯಾನ ಲಬಾ ಗೆನೀಮ ಹೆರ ಸಾಧನೀಯ ಮಟ್ಟಮೇ ವಿನತ್ ವಿಕಲ್ಪಯಾನ್ ನೊಪವತಿನ ಬವ ಪವಸಾ ತಿಬುನಾ ಮೇ ಅತರ ಯುಕ್ರೇನ್ ರಾಜ್ಯ ವಿಸಿನ್ ಪೋಲಂತ ಹಂಗೇರಿಯಾವ ಸಹ ಸ್ಲೋವೆಕಿಯಾವ ವೆತ ನಡುಪವರ್ನ ಬವ ದನುಂ ದೀ ತಿವೆನವಾ ಯುಕ್ರೇನೆ ಧಾನ್ಯ ಅಪನಯನ ಸಂಬಂಧೇನ್ ಪೆನವು ತಹನಮ ಸಮಗ ಮೇಮ ನಡು ಪೆವರೀಮ ಸಿದು ಕರ್ನು ಲಬನ ಬವಾಯ್ ನಿವೇದನೆ ಕಲೆ ಅಮೆರಿಕಾವ ಸಹ ಇರಾನ್ ಅತರ ಅತಿಕರಗನು ಲಭು ನವತಮ ಏಕಗತಾವೇ ಮತ ಇರಾನ್ ಅತ್ತಡಂಗು ಪಸು ಅಮೆರಿಕಾನು ಜಾತಿಕಯಾನ್ ಪಸ್ ದಿನಕು ಮೋದಾಹೆರ ತಿಬೆನವಾ ರೊಯ್ಟ ಪುವತ್ ಸೇವೆ ನವತಮ ವಾರ್ತಾವಕ್ ಮಗಿನ್ ಪ್ರಕಾಶ ಕಲಿ ನಿಧಾಸ ಲಭು ಅಮೆರಿಕಾನು ಜಾತಿಕಯಾನ್ ಪಸ್ ದಿನ ಕಟಾ ರಾಜ್ಯ ದೋಹಾ ಗುವಾನ್ ತೊಟುಪಲೆ ಸಿಟ ವಿಶೇಷ ಯಾನ್ಯಕ್ ಮಗಿನ್ ಅಮೆರಿಕಾವ ಬಲ ಪಿಟತ್ಕರ ಯವನ್ ಲದ ಬವಾಯ್ ಬೇಟ ಸಮಗಾಮಿವ ಅಮೆರಿಕಾನು ಅತ್ತಡಂಗುವೆ ಪಸುವನ್ ಲದ ಇರಾನ್ ಜಾತಿಕಯಾನ್ ಪಸ್ ದಿನಕುದ ಮುದಾ ಹರಿನು ಲಬನ ಅತರ ಬೇದಕ್ವಾ ಅಮೆರಿಕಾವ ವಿಸಿನ್ ಮುದ್ರಾ ತಬಾ ಪೆವತಿ ಇರಾನೆ ಡೊಲ ಬಿಲಿಯನ್ ಹಾಯಕ ವಿದೇಸ ವಾತ್ಕಾಮ್ದ ಬೋದಾ ಹೆರ ತಿವೆನವಾ ಹಾನಿಕರ ನೋವನ ಮಟ್ಟಮೇ ಕ್ರಿಯಾ ಸಂದಹಾ ಭಾವಿತ ಕಿರೀಮೇ ಅವಸರೆ ಮತ ಮೇಮ ಇರಾನ ಮುದಲ್ ಮುದಾ ಹೆರ ಪವತಿನ ಬವಾಯ್ ಪ್ರಕಾಶ ಕಲಿ ಇರಾನ್ ಜನಪತಿ ಇಬ್ರಾಹಿಂ ರೈಸಿ ನಿವೇದನೆ ಅಕ್ಮಗಿನ್ ಕಿಯಾ ಸಿಟಿ ಮೇಮ ಸಿರಕರು ಹೋಮಾರುವ ಸಹ ಮುದಲ್ ಮುದಾ ಹೆರೀಮ ಧನಾತ್ಮಕ ತತ್ವಯಾಕ್ ಬವಾಯ್ ಮೇಮಗಿನ್ ಅಮೆರಿಕಾನು ಇರಾನ್ ಗೆಟಲು ಅವಸಾನ್ವ ಪವತಿನ ಬವ ಕಿಸಿಸೇತ್ನ ಪ್ರಕಾಶ ನೊವನ ಬವದ ಪವಸಾ ತಿವೆನವಾ ಅಮೆರಿಕಾನು ರಾಜ್ಯ ಲೇಖಂ ಆಂಟೋನಿ ಬ್ಲಿನ್ಕೆನ್ ವಾದ್ಯವಿತ ಪ್ರಕಾಶ ಕಲೆ ಬೆಹದೆ ಮುದಾಗನು ಲಭು ಅಮೆರಿಕಾನು ಜಾತಿಕಯಾನ್ಗೆ ತತ್ವಯ ಸಂಬಂಧೇನ್ ಮೌಲಿಕ ಅವಧಾನೆಯ ಯಮು ಕರನು ಲಬನ ಬವಾಯ್ ಬೇ ಸಮಗ ಇರಾನೆ ನ್ಯಾಷ್ಟಿಕ ಕ್ರಿಯಾಕಾರಕಂ ಸಂಬಂಧೇನ್ ಅಮೆರಿಕಾವೆ ವಿಶೇಷ ಅವಧಾನೆಯ ಯಮು ಕರನು ಲಬನ ಬವಾಯ್ ಸಂದಹನ್ ಕಲೆ
පැරණි සෝවියට් රාජ්‍යයන් වෙන අසර්බයිජානිය සහ ආමේනියාව අතර නැවතත් ගැටුම්කාරී තත්ත්වයක් හටගෙන තිබෙනවා. ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා අද පස්වරුවේ ප්‍රකාශ කළේ මේ වන විට නාගෝනෝ කරබාහ් කලාපය තුළ දෙපාර්ශ්ව අතර ගැටුම්කාරී තත්ත්වයන් ක්‍රියාත්මක බවයි. කරබාහ් කලාපයේ ත්‍රස්ත විරෝධී මෙහෙයුමක් සිදු කරනු ලබන බව අසර්බයිජාන රජය අද පෙරවරුවේ නිවේදනය කිරීමෙන් පසු කරබාහ් කලාපයේ ආමේනියානු හමුදා ඉලක්ක වෙත පහර දීම ආරම්භ කර පැවති බව හෙළි කර තිබුණා. මෙහිදී ආමේනියානු හමුදා ගුවන් ආරක්ෂණ පද්ධතිය වෙත අසර්බයිජාන හමුදා විසින් පහර දී පවතින බවයි නැවතම වාර්තා පවසන්නේ. අසර්බයිජාන හමුදා භටයන් පිරිසක් රැගත් රථයක් බිම්බෝම්බ පෙළකට හසුව 11 දිනක මිය යාමෙන් පසු මෙම තත්ත්වය මතුව තිබෙනවා. මේ අතර ආමේනියානු රජයේ වාර්තා මගින් ප්‍රකාශ කළේ කරබාහ් කලාපයේ සිවිල් වැසියන්ගේ කලාප වෙත අසර්බයිජාන හමුදා විසින් පහර දෙමින් ඇති බවයි. මේ සඳහා නියමිත මට්ටමින් ප්‍රතිචාර පළ කරනු ලබන බව දැනුම් දී තිබුණා. කැනඩාව තුළදී සේක් ජාතිකයෙකු ඝාතනය සම්බන්ධයෙන් එල්ල කළ චෝදනා සමග ඉන්දියාව සහ කැනඩාව අතර නව අර්බුදයක් මතුව තිබෙනවා. ඉන්දියාවේ කාලිස්ථානය නමින් වෙනම රාජ්‍යයක් ප්‍රකාශයට පත් කිරීම සඳහා උත්සාහ දරන කණ්ඩායමේ සමාජිකයෙකු වන හර්දීප් සිං නිජ්ව ඉන්දිය රජයට සම්බන්ධ කණ්ඩායමක් විසින් ඝාතනය කර පවතින බවයි කැනේඩියානු අගමැති ජස්ටින් ට්‍රූඩෝ ප්‍රකාශ කළේ. ගත වූ ජූනි මාසයේ බ්‍රිටිෂ් කොලොම්බියාවේදී වෙඩිතබා මෙම ඝාතනය සිදු කරනු ලැබ තිබූ අතර මේට ඍජුවම ඉන්දිය රජය සම්බන්ධ බවට චෝදනා නගා තිබුණා. කැනේඩියානු බුද්ධ්‍යංශ සිදු කළ විමර්ශන මත මෙම සියලුම සාධක අනාවරණ වෙමින් පවතින බවයි කැනේඩියානු රජය විසින් ප්‍රකාශ කළේ. මේට සම්බන්ධ ඉන්දියාවේ තානාපති අංශ ප්‍රධානියකු වහම ඉන්දියාව වෙත පිටුවහල් කරන ලද බව කැනේඩියානු විදේශ අමාත්‍ය මෙලනි ජොලි ප්‍රකාශ කළා. කැනේඩියානු භූමිය තුළදී මෙවන් ඝාතන සිදු කිරීම සඳහා කිසිදු රාජ්‍යයකට අයිතියක් නොපවතින බවයි සඳහන් කළේ. මෙම ඝාතනය සම්බන්ධයෙන් එල්ල කරන සියලු චෝදනා සම්පූර්ණ මට්ටමින් බැහැර කරනු ලබන බව ඉන්දිය රජය පවසනවා. මෙය කාලිස්ථාන බෙදුම්වාදී කණ්ඩායම් වෙත කැනේඩියානු රජය සහය දැක්වීමක් ලෙසයි නම් කර තිබුණේ. මේ සමග ඉන්දියාවේ කැනේඩියානු තානාපති අංශ ප්‍රධානියකුද ජලි කැනඩාවට පිටුවහල් කිරීමට කටයුතු කරන ලද බව නිවේදනය කළා. තීරණාත්මක මට්ටමේ ගැටලු සඳහා විසඳුම සෙවීමට ලෝකය අසමත් වූ හෝත් දැඩි මට්ටමේ අනතුරුදායක තත්ත්වයන් මතුවිය හැකි බවට ජගත් සංවිධානයේ හමුවේ අනතුරු ඇඟවීමක් නිකුත් කර තිබෙනවා. ජගත් සංවිධානයේ තිරසාර සංවර්ධනය පිළිබඳ සමුළුව අමතමින් ජගත් මහලිකම් ඇන්ටෝනියෝ ගුටේරස් මෙම ප්‍රකාශය සිදු කරන ලද බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා සඳහන් කළේ. දේශගුණික විපර්යාසය, කුසගින්න, දිලිඳුකම සහ වඩාත් හානිකර මට්ටමේ යුද ගැටුම් වැළැක්වීම සඳහා ලෝකය වහම පියවරගත යුතු බවද ප්‍රකාශ කළා. 2030 වන විට තිරසාර සංවර්ධන ඉලක්ක සපුරා ගැනීම සඳහා නිර්මාණය කළ සැලසුම් බිඳවැටී ඇති අතර මේ දක්වා 15%ක් පමණක් සපුරාගෙන පවතින බවයි පවසා තිබුණේ. මෙහිදී ඇමරිකාව, චීනය, රුසියාව, යුරෝපා සංගමය ඇතුළු ලෝක බලවතුන් සිය පුද්ගලික අවශ්‍යතා මත කටයුතු කරමින් පැවතීම මෙම ගෝලීය මට්ටමේ පසුබෑමට හේතුව ලෙස නම් කර තිබෙනවා. අනාගත පරපුරට යහපත් ලෝකයක් ලබා දීමට අවශ්‍ය නම් සියලු රාජ්‍යයන් පොදු සම්මුතියකට එළඹීම අත්‍යවශ්‍ය බව සඳහන් කළා. මේ අතර එක්සත් ජාතීන්ගේ රාජ්‍ය නායක සමුළුවට සමගාමීව තුර්කි ජනපති තායිප් එර්ඩොගන් සහ ටෙස්ලා ප්‍රධානී ඊලොන් මස්ක් අතර සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. මෙහිදී තුර්කිය තුළ ටෙස්ලා කම්හලක් නිර්මාණය කරන ලෙස තුර්කි ජනපතිවරයා ඇරයුම් කර පවතින බවයි සඳහන් කළේ. මේ සම්බන්ධයෙන් ඊලොන් මස්ක් සුබවාදී ප්‍රතිචාර පළ කළ අතර තුර්කිය තුළ ස්ටාලින් අන්තර්ජාල සේවය ආරම්භ කිරීම සඳහා අවසර අපේක්ෂා කර තිබුණා. මේ අතර ඊශ්‍රායල් අගමැති බෙන්ජමින් නෙතන්‍යාහු සහ ඊලොන් මස්ක් අතරද සාකච්ඡාවක් පවත්වන ලද බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා සඳහන් කළේ. මෙහිදී අන්තර්ජාලය ඔස්සේ සිදුකරන අපහාස නවතා දැමීම සඳහා සමාජ මාධ්‍ය වෙත යෙදුම් හඳුන්වා දෙන ලෙස ඊශ්‍රායල් අගමැතිවරයා විසින් ඉල්ලීමක් සිදු කර තිබෙනවා.
විනාශක එල්ලීම් සිදු කර තිබෙනවා. ලිබියාවේ ගඩාෆී පාලනය බිඳවැටීමෙන් පසු ඒ රට තුල පාලනයන් දෙකක් ක්‍රියාත්මක වනු ලබන අතර එම දෙපාර්ශවයම මේ සම්බන්ධයෙන් වගකීම බාර ගැනීම බැහැර කර තිබුණා. වෙල්ලේ අවදානම සම්බන්ධයෙන් නිකුත් කර තිබූ අනතුරු ඇඟවීම් ත්‍රිපොලි සහ නැගෙනහිර පාලනයන් විසින් ප්‍රතික්ෂේප කර පැවති බවයි නවතම වාර්තාවන් මගින් ප්‍රකාශ කළේ. මෙම වෙලේ ප්‍රතිසංස්කරණය කිරීම සඳහා ජාත්‍යන්තරයෙන් ලබා දුන් ඩොලර් මිලියන 2.6ක මුදලක් හතුරුදන්ව ඇති බවද හෙළි කර තිබෙනවා. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා A News subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.